කොහොමද ඉතින් ඔන්න යාළුවනේ අද අපි ප්ලේ කරන්න යන්නේ ලෙවල් ඩෙවිල්. ඔන්න ඉතින් අපි ප්ලේ කරමු. ඒ ඒ ඒ එපා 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 එපා. ඔන්න හරි නියමයි. දන්නවනේ ඉතින් කොල්ලා වැඩකාරයා කියලා. අයියෝ අයියෝ ෂිට්. අනේ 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 කොහෙ නැති අය හරි අය ආවා දුන්නා පැන්න අයියෝ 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 හොමාගාතා you shit. යාළුවනේ මං කිව්වා ඔයගලන්ට කේන්තිය තහනම්, කේන්තිය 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 එපා කියලා. හරිද? ඔහොම තමයි ඉතින්. දන්නේ නැද්ද චුට්ටක් ඩාන් ඩුන් එනවා දැන් නම් ඩාන් ඩුන් නෙමෙයි. කවුද ඉස්සෙල්ලම මට කියන්න මේ ගේම් එක හැදුවේ කවුද කියන්නකෝ මට. ඔයගොල්ලෝ කියන්නේ කවුද කියලා. කමක් නෑ. ඔහොම තමයි. හරිද? ෂිට් ආයි මේ වුණා. හරිද? අයියෝ මේක යාළුවනේ ඔයගොල්ලෝ හිතනවා ලේසි කියලා. අම්බෝ දැන් ඉතින් මම කියන්නේ නෑ. හරිද? අයියෝ නේ මොකද්ද මේ වෙන්නේ? දැන් පටන් හරි නියමයි. කොහොම තමයි ඉතින් පොඩ්ඩක් ඩාන් ඩුන් වෙලා. හරිද? එහෙම තමයි වෙන්නේ. පැන්න ඒ පැත්තෙන් පනින්න බැද්ද? අපි එන අනිත් පැත්තෙන් පැනලා බලමුද? මොකද වෙන්නේ කියලා. ආ හරි. අයියෝ අයියෝ උඩ. ඒ කියන්නේ අතනින් උඩ පනින්න ඕනේ. උඩ පැන්නා නියමයි. දැන් යන්න පුළුවන් නේ. හරි නියමයි. පැන්න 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 අයියෝ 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 අන්න කටු කටු එනවා කටු. හරි හරි. ඊසි බෝයි රීසි. බෝර් නෙමෙයි බ්‍රෝ. තව දෙයක්. ඔව්. කමක් නෑ මම ප්ලේ කරන්නම්. ප්ලේ කර කර ඔයගොල්ලන්ට කියන්නම්. හරිද? ඔයගොල්ලන්ට මං දෙයක් කියන්නම්. ඕගොල්ලන්ට මං දැන් මෙතන ලෙවල් ටිකයි 8ක් ලෙවල් නෙමෙයි කියන්නේ නිකන් අර තියෙනවනේ. එක එක දැන් ලෙවල් 1 2 නේ. ඒවල ඇතුළත් ලෙවල් තියෙනවනේ හරිද? අන්න ඒවා තියෙනවනේ. මේ අන්න ඒවා මං ඔයගොල්ලන්ට ප්ලේ කරලා පෙන්නන්නම්. හරිද? ඒවා අද ඔක්කොම ප්ලේ කරන්නේ නෑ. සාමාන්‍ය එක ලෙවල් එක භාගයක් වගේ තමයි ප්ලේ කරන්නේ. හරිද? අනිවාර්යෙන්ම මං හිතන් ඉන්නවා ඔයගොල්ලන්ට දැන් මේ වීඩියෝස් ටික දාන්න. මේ වීඩියෝස් මාර සුපිරි. හරිද? කතාවෙන් කතාවට ගොඩක් ඉක්මනට කියන්නේ. ඔය උඩ පනින්නකෝ. හරිද? හරි. දැන් ඔයගොල්ලෝ මට ලයික් උත් අරන් දෙන්න, කමෙන්ට් උත් අරන් දෙන්න, ෂෙයාර් අරන් දෙන්න. ෂෙයාර් අරන් දෙන්න බෑ. ඔයගොල්ලෝ ෂෙයාර් කරන්න ඕනේ. තව දෙයක් සබ්ස්ක්‍රයිබ් කරන්න චැනල් එකට අලුත් වෙන එක. හරිද? යෝ යෝ රේඩියෝ එකක් දාලා ඒ අස්සේ මං කියන දේ ඇහෙනවද? ඇහෙනවා තියෙන්නේ. හරි හරි. පැන්නා. පයින් පයින් පයින්. අම්බෝ ගියා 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 උඩ පයින්. හරි හරි. කොහොමද දැන් ඉතින් යෝෂි මෑන් ඩෑෂ් 90 ඇවිල්ලා ඉන්නේ හරිද? එයා මං ආවා කියලා ඉතින් බය වෙන්න එපා හරිද? කෝ ඇයි ඇයි ආ ඒ කියන්නේ අර අරක යන්න ඕනේ. ඔව් ෂි. අයියෝ. පයින් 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 පයින්. පයින් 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 හරි හරි හරි. නියම. යමු. ඉදිරියට යමු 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 යමු. ආ ඒ කියන්නේ අරක තල්ලු කරද්දි තමයි අපි උඩ පනින්න ඕනේ. එහෙමද? ආ නැත්තම් අපි අතනින් නතර වෙන්න ඕනේ නේ. ආ ඔව් ඔව් හරි හරි මං දන්නවා. අතනින් නතර වුණා නම් පොඩි එනවා මං නතර වෙන්නම් අතනේ. නතර වුණෙන් පස්සේ අරක ආයේ උඩට ගිහලා පල්ලෙහාට වහේ. කො? දැන් පනින්න පොඩ. අන්න මොලේ. හරිද යාළුවනේ කොහොමද? අන්න මේ තියෙන ලෙවල් දැක්කා. අන්න ඒ වගේ. යම් බලන්න කෙලි. මොනවද එන්නේ කියලා බලන්න. අපි පොඩ උඩ පනින්න මැදි. අම්බෝ වාසි. මං කනවට වගේ ඒක කරේ. හරිද? ආ ඒ කියන්නේ අන්තිම එක අපිට ගන්න බෑ. හරිද? අපි ඒ කියන්නේ අපිට අන්තිම එක ගන්න බෑ. හරිද? මාර වැඩක් ඒක නේ. අපි ආයි ප්ලේ කරමු. හරි යන්න යන්න යන්න. හරි හරි නියමයි. හරිද? ගැම්මක් තමයි. ඉතින් යන්න යට එක ගන්න හොඳ නෑ යාළුවනේ. සෝරි උඩ එක ගත්තොත් අපි බිමට වැටෙනවා. ඒ කියන්නේ එතන කෑල්ලක් හැදෙනවා. හරිද? යමු යමු යමු. මොකද්ද කරන්නේ? ඒ කියන්නේ අර කුඩින් පැන පැන යන්න වෙයි මගේ හිතෙන්නේ. හරි හරි. නියමයි. ඊට පස්සේ උඩින් පැන්න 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 පැන්න. කො පයිමු.. පනිමු පනිමු. පැන්න පැන්න පැ පුපුර ආ ඒ කියන්නේ බෝල් බෝල් වල හැපුණොත් පුපුරනවා මාව. ඉස්සෙල්ලා අපි කන්නනේ පුළුවන්. දැන් පුපුරනවා. පනිමු පනිමු පනිමු. අයියෝ මොකද්ද අනේ කරන්නේ? පැනා පැනා පනිමු පනිමු පනිමු. මේ පාර නම් හරියටම ගන්න ඕනේ. කෙලින්ම යෝෂි මෑන් ඩැෂ් 90 ඇවිල්ලා ඉන්නේ. 90 කියන්නේ ආ ඒ කියන්නේ ඇයි එතන මේ වෙන්නේ? මොකද්ද කරන්නේ ආ? ඊ එතන නෑ යාළුවනේ මොකක් හරි වෙන අර දැන් ඔයගොල්ලෝ ආයි මං දැන් ආයි ප්ලේ කරනවනේ. බලන්න අර එතන නිකන් අර මේ වෙලා වගේ නේද? නිකන් අර මේ අර බොඳ වෙනවා වගේ. එහෙම ආව නේද ඉස්සෙල්ලා? දැන් ආවේ ඔය දැක්කද? ආයි අපි යමු බලමු. අර බොඳ වෙලා වගේ නිකන් අර ඒක ස්ටක් වෙනවා වගේ. ඉතින් බලමු ආයෙ සැරයක්. මේ පාර නම් කොහොම හරි දිනනවා යන්න යන්න යන්න. හරි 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 හරි. ඊළඟ ලෙවල් එක. මං 40 පාරක් ඩයිඩ් වෙලා තියෙනවා. කමක් නෑ ඉතින් ඔබ දන්නවනේ ඉතින්. හරි කියලා ආ හරි හරි. ඒ කියන්නේ යන්නේ වම් පැත්තට ගිහුවම වම් පැත්තට නෙමෙයි යන්නේ. වම් පැත්තට ගිහුවම දකුණට යන්නේ. What the hell? කුරුමිට්ටා. ආ ඒකෙත් එහෙම. ෂි. කමක් නෑ ඉතින්. යමක් නෑ. ඩන් ඩන් ඩන්. මේක යාළුවෝ කේන්තිය ගත්තොත් ඔක්කොම ඉවරයි, ඔක්කොම ඉවරයි. යාළුවනේ අනිවාර්යයෙන්ම මේක ලයික් මට ගේන්න. අනිවාර්යයෙන්ම මං කීයක් ගේන්න ඕන කියලා මං බලාපොරොත්තු වෙන්නේ නෑ. ඇත්තටම මට මාරම ආසාවක් තියෙන මේක මං ඔයගොල්ලන්ට ගේන්න ඇත්තටම ගොඩාක් හිතන් ඉන්නවා. ඒ කියන්නේ ඔයගොල්ලන්ට මං අනිවාර්යයෙන්ම මේක ගේනවා. හරිද? අනේ යාළුවනේ please subscribe and share and comment me. හරිද? මොනවා හරි කමෙන්ට් කරලා කියන්නේ මේකේ විස්තර ටිකක් අහන්න මොන වගේ ලෙවල්ද ගේන්න ඕනේ, තව මොන වගේ ගේම්ද ගේන්න ඕනේ. හරිද? හැබැයි යාළුවනේ PC version එකෙන් මේ ඒ කියන්නේ PC game නම් යාළුවනේ මගෙන් ඉල්ලන්න එපා. මොකෝ මම මේක PC එකෙන් නෙමෙයි කරන්නේ. මගේ මේ පරණ තිබ්බ PC එක කැඩුන නිසා. ඉතින් මම ඒක අලුත් එකක් ගන්න ඕනේ. ඒක නිසා මං channel එක දැන් මගේ ෆෝන් එකට දාගෙන තියෙන්නේ. හරිද? ඒක නිසා මේ මං ෆෝන් එකෙන් මේක ප්ලේ කරන්නේ. ඒක නිසා යාළුවනේ අනිවාර්යෙන්ම මේ ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ඔයගොල්ලන්ට මොබයිල් එකේ කැමති ගේම් එකක් ඕනම ගේම් එකක් තියෙනවා නම් මට කියන්න, මේ කමෙන්ට් එකක් දාන්න. මං අනිවාර්යෙන්ම ඒක ඔයගොල්ලන්ට ගෙනත් දෙන්නම්. හරි. ඉතින් පයින් අයියෝ ඇයි අනේ ඒක මේ වෙන්නේ නැත්තේ? දැන් පට්ට මහන්සියක් කට කියවලා කියලා පට්ට මහන්සි. ඒක මාර උඩ යනවා නේ. ඒක නිකන් අර අමුතුයි. ඕක මොකද්ද කරන්න තියෙන්නේ? යන්කෝ. හරි දැන් හරි. ස්ටක් වුණා වගේ පාට. මොකද්ද ඒ වුණේ එක පාට? ආ හරි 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 හරි. අපි දැන් අතනට පැන්නාම අපේ මේ වෙන එක වෙනස් වෙනවා. දැන් අපි අතන දැන් ආයි වෙනස්. දැන් ආයි වෙනස්. හරි හරි හරි. ඔහොම තමයි යන්නේ. සාමාන්‍ය ගේම් එක ප්ලේ කරන්න නම් අපිට දෙකක් කොහොම දෙකක් තුනක් අපිට මේවා කරන්න වෙනවා. නැත්තම් බෑ. හරිද? හරි. මං හිතනවා මේක අන්තිම එක කියලා. ආ ඒ කියන්නේ අතනින් මැද වගේ මැද කොටුවේ හිටියනම් හරිනේ. මේ උන් බලන්න. කො මැද කොටුවට. හරි අරකත් වෙන්න පැන්න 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 ඊළඟ එක. මං හිතන් ඉන්නේ යාළුවනේ මේකෙන් නතර කරන්න. මේ කොහොමද දෙන්න තමයි නතර කරන්නේ. හරිද? බලමු ඉතින් දිනන්න පුළුවන් වෙයිද දන්නේ නෑ. බලමුකෝ ඊට ඉස්සෙල්ලා කියන්නම්කෝ ඔයගොල්ලන්ට හරිද? අයියෝ අපි ඔය පන්න පැන්න අයියෝ ඇයි අනේ පයින් නැත්තේ? පයිමුකෝ පයින් පයින් ආ හරි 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 හරි. ඒ කියන්නේ අපිට අර එහෙට ගියම වෙන්නේ නේ සමහර විට අපිට ගොඩක් පයින්න පුළුවන් නේ. අයියේ. පොඩ්ඩක් අපි ටික ටික try කරලා බලමු. අයියෝ කනවා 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 කනවා. හරිද? අපි ආයෙ ආරම්භ කරමු බලමු. ඇයි අනේ මං කොහොම මේක මාරම අමාරුයි යාළුවනේ. ලේසි කියලා නම් ජීවිතේටවත් හිතන්න එපා. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ ස්නේක් ගේම්ස් ගහලා ඇති. ඒ ටයිප් එකකින් යන ගේම් එක තමයි මේක. වැඩි ග්‍රැෆික් නෑ. කොහොමත් මේ වගේ ගේම් වල කොහොමත් ග්‍රැෆික් නෑනේ. සාමාන්‍ය Nokia phone වල තියෙන මේ වගේ ඒ ගේම් නැහැ. මේ සමාන ඒවා ඇති. ඔයගොල්ලෝ දන්නවත් ඇති, ගහලත් ඇති. ලෙවල් ප්ලේ කරලත් ඇති. එහෙම ඇති යාළුවනේ. මේක එසේ මෙසේ ගේම් එකක් නෙමෙයි. මේක මාරම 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 අමාරු ගේම් එකක්. හරිද? මේකේ නම ලෙවල් ඩෙවල්. හරිද? ඩෙවල් එකම තමයි, ඩෙවල් එකම තමයි. ප්ලේ කරමු. පැන්න අයියෝ. පැන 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 පැන්න. මං පොඩ්ඩක් බලන්න. කෝ අනේ? ආ මේක ගන්න බැහැ. හරි. පැන්න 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 පැන්න. ඇයි පැන්න? ආයෙමත් බෑ නේ. හරි හරි. එහෙනම් මොකද්ද අනේ දැන් කරන්නේ? අපි යම් බලන්න ඔය ඒකත් බෑ. ආ ඒකත් බෑ. අයියෝ. මට තේරෙන්නේ නෑ යාළුවනේ මෙතන. ඉතා බරපතලයි ඈ. ඇත්තටම බරපතලයි. හරිද? කො නෑ යාළුවේ. මං යන අදට සමු ගන්නද? ගන්නන්නේ. බෑනේ යාළුවනේ මේක කරන්න එපා වෙනවනේ. ෂි. අයියෝ. මං හිතන්නේ අර පැත්තට ගියාම වේගෙ වැඩි වගේ. එතනින් නැතුනේ කියන්නේ ඉස්සරහට ගියාම පැන්න බලන්නකෝ දැන්. මේ වෙන්නේ හරි. පැන්න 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 අර දැක්කද? අයියෝ දැක්කද? පොය යන්න. අයියෝ. පැන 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 පැන. ෂි. පැන පැන පැන්න පැන්න අයියෝ මට තේරෙන්නේ නැතෝ. ෂිට්. පැන්න මේක නම් අනිවාර්යෙන් පනිනවා. අයියෝ ඒකත් පැන්නේ නෑ. හරි මේ පාර අනිවාර්යෙන් පැනලා බලමු. අයියෝ ඊළඟ එක හරි අනිවාර්යෙන් පැනලා බලමු. කොහෙටද මල්ලි පයින් යන්නේ ඔය? බෑනේ මල්ලි. මේ කුරුමිට්ට තමයි හැම එකම කරන්නේ. කුරුමිට්ට එක කකුල් කරන නිසා උඩ උඩ පනින්න බෑ කියලා අපි පළියේ. ෂි. බලන්නකෝ. අයියෝ උඹ ඒ ස්ටක් වුණේ. අනේ යාළුවනේ මොකද්ද කරන්නේ? ආව් කකුලත් වැදුන පුටුවේ. කේන්ති ගිය පාර. හරි පැන්න. මේක හරියන්නේ නෑ නේ යාළුවනේ. පැන්න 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 පැන්න. අයියෝ. මොකද්ද පැන්න. අයියෝ අපරාධ ඒක නම් පයින්න චාන්ස් එක තිබ්බෑ. මොනෝ නැතත් ඒක නම් පයින්න චාන්ස් එක තිබ්බා. ඔයාලා දැක්කනේ හොඳටම කඩින් එක. මේකත් පයින්න බලමු. අයියෝ බලන්න යාළුවනේ මං කොච්චර පව්ද අනේ. ඔයගොල්ලෝ කියන්නේ මට පව්ද කියලා. ශ්‍රී. ඒ යාළුවනේ මේක පයින්න බැරි. What the hell? අනේ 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 පනිමු පනිමු මේ සැරේවත් පනිමු. 1 2 3. ෂිට්. මේක හරියන්නේ නෑ යාළුවනේ, මට නම් බෑ දැන්. අයියෝ. අනේ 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 පනිමුකෝ පනිමු පනිමු ෂිට්. පැන්න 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 අයියෝ. පාතාකු. ආ මේ ඒක නෙමෙයි ඔයගොල්ලන් PTS කියලා ජාතියක් තියෙනවනේ. අන්න ඒවා තමයි පාතාකු කියන්නේ, හරිද? 20ක් සෝරි 20ක්, හරිද? පයින් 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 පැන්න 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 අන්න නියමයි. හරි නියමයි. ඊළඟ ලෙවල් එක පැන්න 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 ඒ පයින් පයින් ෂිට්. කත් පැන්න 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 අයියෝ පැන්න අයියෝ පැන්න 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 ඊළඟ අයියෝ හරි. අය කියන්නේ ඒක පල්ලෙහාට කඩන් වැටෙනවා. මාර වැඩක් නේ. ආ නැග්ගා මේකෙන් නැග්ග පඩි නගිනවා වගේ යාළුවනේ. පඩි හොඳේ. අසභ්‍ය වචන කියන්න එපා ළමයා. පඩි නගිනවා කියලා කිව්වේ හරිද? ආ හරි. දැන් මේ කියන්නේ අර වටෙන් දැක්ක දෙනවා එක. අපි ඒකට පැනලා බලමු. හරිද? ඒකට පනින්නත් බෑ. මේ පාර නම් අනිවාර්යෙන් කරනවා ඈ. හු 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 අයියෝ නෑ ඊළඟ සැරේ අනිවාර්යෙන් කරමු බලන්න. ඔහොම තමයි යාළුවනේ. හැමදේම අපි උත්සාහවන්ත වෙන්න ඕනේ. ඊළඟ එකටත් බලමු. දැක්කනේ අපි ඉස්සෙල්ලා කොච්චර අමාරුවෙන් කරත් ඒක මේ යාළුවනේ මේක ලේසි කියලා හිතන්න එපා. හරි. ලේසි නෑ පළවෙනි ලෙවල් දෙක තුන ලේසි වුණාට පට්ටම අමාරුයි හරිද? හරි. මේ පාර අනිවාර්යයෙන්ම කරමු බලන්න. නෑ ඊළඟ පාර අනිවාර්යයෙන්ම කරමු. පැන්නා උඩ උඩ පැන්න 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 අයියෝ වැටුණා. හරි උන් පැන්නා. තව එකක් එනවා උඩින්. හරි හරි පැන්නා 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 අයියා ආයි පැන්නා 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 පැන්න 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 අයියෝ ෂිට් ෂිට් අයියෝ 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 රේඩියෝ එකක් දාලා යෙස් ඒකත් ඇහෙනවා. සෝරි ටීවී එක ටීවී එක. දැන් නේද පොඩ්ඩක් දඬු වෙනවා. පණ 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 අම්බෝ පැන්න පැන්න පැන්න. එහෙනම් ඉතින් මේකත් කරලා මේකත් පැනමුකෝ. මේ පනලා මං හිතන් ඉන්නේ නතර කරන්න. හරිද? මේක ලයික් ටිකක් ගෙනාවත් ඉතුරු ටිකත් අනිවාර්යයෙන්ම ගේනවා මම. හරිද? කෝ පනින් පනින්. තව එකක් පැන්න. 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 හරි ඕකේ. යමු බලන්න දෙනවා. යමු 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 යන්න යන්න යන්න. ආ ඊවත් එහෙමත් කතා තියෙනවද අයියෝ? ඊව කැතයි ඈ. ඒව කැතයි හරිද? හා බලමු. එහෙම පනින්නත් බැරි නම් මං මොකද්ද කරන්නේ? මේකට ගිහිල්ලා අයියෝ එහෙ ඒවා කැත වැඩ. ඒවා කැත වැඩ. පැන්නා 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 පැන්නා. හරි අපි ඔන්න ලොකු අයියෝ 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 පැන්න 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 පැන්න. පයම් බලන්න. කොට පැන්න හරි. පැන්නා පැන්නා පැන්න ඔහොම ඉන්න. පිටිපස්සට ගිහිල්ලා ලොකු ජම්ප් එකක් පනිමු. අයියෝ. පිටිපස්සට ගියේ හොඳට. පැන්න පැන්න හරි. ගියා පැන්නා නියමයි. හරි යාළුවනේ. එහෙනම් ඉන්න අද අපි නතර කරනවා. ගුඩ් බයි. නෑ නෑ ඉන්නකෝ පොඩ්ඩක් ඉන්නකෝ. මේකත් ප්ලේ කරලා යවුනේ.. එක්ක මේක ප්ලේ කරනවද? මේක ප්ලේ කරලා යන්කෝ නේද? ප්ලේ කර. අයියෝ මොනවද ඔයා කරන්නේ? What are you doing? දැන් පැන්න. ආ ඒ කියන්නේ අර අතන මේ එක පාරට පයින්න ඕනේ නේ. හරි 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 තේරුණා. මොනවද යාළුවා කරන්නේ? පොඩ්ඩක් පරිස්සමෙන් හිතන්න බැරිද ඔයාට? මෙතන දැන් අතනින් පැන්න නම් ආ ඒ කියන්නේ එතන උඩින් එනවා නේ මාරයි. හරි කමක් නෑ අපි එහෙනම් යාළුවනේ එතනින් හිමින් පනිමු බලන්න. පැන්නා. හරිද? පැන්නා. පැන්නා. උඩින් නිකන් නෝමල් එකේ පනිමු. හරි ගියා. යේ. හරි ඕකෙන් පනිමු බලන්න. ආ ඒ කියන්නේ ජම්ප් එකක් එනවනේ. එහෙමයි. එහෙමයි. ෂික්. ඒ මොකද්ද ඒ උනේ? දැන් නම් හරි අයියෝ. අයියෝ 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 පැන්නා. ආ ඒ කියන්නේ අතන පනිද්දි ඉන්නේ අරක. හරි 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 තේරුණා. දන්නේ නැද්ද චුට්ටක් දාන්න දුන්නේ. මොකද්ද යාළුවෝ පනින්නකෝ. අනේ යාළුවනේ ප්ලීස් ලයික් කරන්න. පට්ටම ගේමක් දෙන්නේ මේක ප්ලේ කරන්න. අම්බෝ මාරම අමාරුයි. අපි හිතනවා වගේ නෙවෙයි. ටෙම්පල් රන් එක දැන් නෝමල් ගත්තොත් මේ වගේ ගේම්ස් නේ ටෙම්පල් රන් එකක් ගත්තොත්. හරිද? ආ අතනින් බලමු මොකද වෙන්නේ කියලා. ආ ඒ කියන්නේ අරක උඩින් එනවා. බලමු අපි අරකේ උඩින් පනින්න බලමුකෝ. අර මේ ජම්ප් උඩින් ජම්ප් එකක් තිබ්බේ. පැන්නා පැන්න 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 අන්න හරි පැන්නා. මේක ඔතන උඩින් පනින්නකෝ එන්නේ නෑ නේ අර මේ. ආ ඒ කියන්නේ අතන එන්නේ. හරි හරි. ඒ එහෙමත් එකක් තියෙනවා. අයියෝ බලන්නකෝ. ෂිට්. ෂිට්. අයියෝ. පැන්න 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 පැන්න. අනේ බලන්න අනේ මට නම් දැන් ඇති. අනේ මට නම් දැන් ඇති වෙලා අනේ. මං පව් අනේ. යෝෂි මැන් ඩැෂ් අනු ඇවිල්ලා ඉන්නේ. යෝ කියලා මට වැඩේ කරමු. පොඩ්ඩක් පොඩි හුස්මක් අරන් වැඩේ ගමු. හරි හරි. ඔන්න එයත් ආශ්වාස ප්‍රශ්වාස කරා උඩ පැනලා. පොඩ්ඩක් ඉන්න මොකක් හරි වෙලා වගේ නේ. ඇයි එන්නේ නැත්තේ අර? යන්න හරි. දැන් අතන මොකක් වෙනවා? හා හරි. කො එන්නේ හා හරි. යේ මේක ඊළඟ එක. හරි පොට්ටම හරි. ආ මේක නම් ලේසි වගේ නේ. මේක ලේසි වගේ. මං කිව්වේ මේක ලේසි කියලා. හරිද? සමහරක් ඒවා හොඳේ. ඔක්කොම ලේසි නෑ. හොඳට අහගන්න. ඒව බලු වැඩ. මේ පැත්තට බලන්න. ෂිට්. නෙමෙයි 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 ඒ පයුකෝ. පැන්න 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 නියම අයියෝ අම්බෝ. දැන් නම් මට සංසාරේ එපා වෙලා තියෙන යාළුවනේ මේක. මං අනිවාර්යෙන්ම මේක ගේන්න හිතන සුපිරිම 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 ගේම් එක. මේක හැබැයි වටවලයාගේ අයියා තමයි හදලා තියෙන්නේ කියලා මං හිතනවා. පිස්සු හැදෙන මේ ගේම් එක හදලා තියෙන නම් පිස්සු විකාර මේකකින් හරිද? කියන්න තේරෙන්නේ නෑ මටත් නිකන් පිස්සු වගේ මේක ප්ලේ කරලා හරිද? කමක් නෑ ඔහොම තමයි ඉතින්. ඔහොම තමයි. හැබැයි යාළුවෝ මේක සුපිරි ඈ. මොලේ එහෙම වැටෙනවා. පට්ටටම කැසත් එක්ක ඒ දවස්වල පන් පන් පන්නා පන්නා පැන්න පැන්න මෙතනින් පෑන්න. හරි පෑන්න මෙතනින් පෑන්න. මොකද්ද මේ? ඊ මං දන්නේ නෑ නේ යාළුවෝ ඒක. ආයෙ සැරයක් ප්ලේ කරමු බලන්න. හරි නියමයි. ඔතනින් පෑන්න. පෑන්න පිටිපස්සට ඇවිල්ලා ආයෙ පනිමු. අයියෝ පැන්නා. ඔහොහො. හරි නියමයි. යේ! ඕකෙන් නම් ලේසි නැති වෙයි නේ යාළුවනේ. බලමු මේකත් ප්ලේ කරලා. මොකද්ද වෙන්නේ? ප්ලේ කරමු. හරි පැන පැන ඈ ඊව කැතයි. ඒව කැතයි ඈ. ඒව කැතයි ඈ. හරියට දානවා නම් දාන්න ඕනේ ඒවා. එක තැන තියන්නේ නැද්ද? එක තැන තිබ්බනම් කිසි දෙයක් වෙන්නේ නෑනේ. පොඩ්ඩක් කියලා බලන්න තව චුට්ටක් මේක ගහම බලන්න. Yo man, yo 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 පැන්න පැන්න පැ ෂිට්. ආ පැන බලන්න පනින් පනින්කෝ මේ පැන්න පැන්න ඒ පැන්න පැන ඒ කෝ පනිමුකෝ. මොකද්ද දැන් අපි මෙතන පොඩ්ඩක් තීරණය කරමු මොකද්ද වෙන්නේ කියලා. හරි, ඒ කියන්නේ යන්නේ අපිට කොහොම හරි මේක ගන්න තියෙන්නේ නේද? එහෙමනේ තියෙන්නේ. ඇත්ත කතාව එහෙමනේ. හරිද? අයියෝ මම හෝමාගත you වෙනවනේ ඉතින්. හරිද? ආ ෂිට්. පැන්නා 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 පැන්නා. අයියෝ මොකද්ද කරන්නේ? ෂිට්. අනේ යාළුවනේ එපා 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 එපා. ප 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 පැන්න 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 පැන්න. එහෙනම් යාළුවනේ අද අපි සමුගන්නවා. Goodbye. ඊළඟ මං ලෙවල් ටිකත් අරන් එනවා අනිවාර්යෙන්. Goodbye.